ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ගෝතම්බ රොටි හදාගන්නේ කොහොමද කියලා. මේකට සමහරු ලේන්සු රොටි කියලාත් කියනවා. මොකද මේක ලේන්සුවක් වගේ ගොඩාක් තුනී රොටි జాතියක්නේ. අපිට මේ ගෝතම්බ රොටි හදාගත්තාම ඒකෙන් බිත්තර රොටි, කොත්තු රොටි හදාගන්නත් පුළුවන්. මේ ගෝතම්බ රොටි වලින් බිත්තර රොටි කොත්තු රොටි හදාගන්න විදිහ මම ඔයාලට ඉදිරියේදී වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඉතින් මේ ගෝතම්බ රොටි හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මුලින්ම භාජනයක් අරගෙන පාන් පිටි ග්‍රෑම් 300ක් දාගන්නවා. මේකටම ලුණු තේ හැඳි එකකුත් දාගන්නවා. දැන් මේ පාන් පිටි ලුණු කුඩුයි හොඳට කලවම් කරගමු. ඊළඟට පොල් තෙල් මේස හැඳි දෙකක් දාගන්නවා. දැන් අපි මේ ටික අතින් හොඳට කලවම් කරගමු. ඊළඟට වතුර ටික ටික දාගෙන පිටි ඩෝ එක හදා ගන්න ඕන. ගොඩාක් වතුර එකපාර දාගන්න එපා. ටික ටික දාගෙන අනා ගන්න. මෙන්න මේ ගානට අපි පිටි ඩෝ එක හදා ගන්න ඕන. දැන් ඔයාලට පේනව නේද? වටේම තියෙන පිටි ටික එකතු වෙලා එක බෝලයක් වගේ හැදිලා තියෙනවා. ඊළඟට මම මේකට තෙල් මේස හැන්දක් දාගන්නවා. දැන් මේක අපි විනාඩි 5ක් 6ක් විතර හොඳට නීට් කරගන්න ඕන. ඔයාලට මේක පැන්ට්‍රි টොප් එක උඩ දාලා අත් දෙකෙන්ම හොඳට නීට් කරගන්නත් පුළුවන්. ඒත් මට පුරුදු මේ ක්‍රමය නිසා මම මේ විදිහට මේක නීට් කරගන්නවා. ඔයාලා මේ පිටි මෝලිය හදාගන්න අතරේ සැරින් සැරේට පොල් තෙල් මේස හැන්ද ගානේ පොල් තෙල් මේස හැඳි 3ක් 4ක් විතර දාගෙන හොඳට නීට් කරගන්න. දැන් මම මේ පිටි ඩෝ එක නීට් කරගෙන ඉවරයි. මේ බලන්නකෝ. මෙන්න මේ ගානට තියෙන්න ඕන. ඊළඟට පිටි ඩෝ එකෙන් කොටසක් කඩලා අරගෙන මේ විදිහට බෝල හදා ගන්න ඕන. මේ විදිහට ඔක්කොම ටික හදාගත්තා. දැන් තෙල් ටිකක් දාලා පිටි බෝල වලට හොඳට ගා ගන්න ඕන.
ඊළඟට මේ ටික වහලා පැයක් විතර පිපෙන්න තියාගමු. මේ තියෙන්නේ පැයකට පස්සේ. දැන් පිටි බෝල තුනී කරගමු. ඔන්න බලා ගන්නකෝ කොහොමද තුනී කරගන්නේ කියලා. ඔයාලා මේ විදිහට මේක වටින් ඇදලා ලේන්සුවක් ගන්නට වගේ තුනී කරගන්න. මෙන්න මේ ගානට එන්න ඕන. දැන් රොටි තැටියක් හරි පෑන් එකක් හරි ලිපේ තියලා හදාගත්ත රොටිය හිමීට දෙපැත්තෙන් අල්ලලා අරගෙන මේ විදිහට දාගන්න. මේක ගොඩක් වෙලා ලිපේ තියාගන්න එපා. ඉක්මනින් අනිත් පැත්ත හරව ගන්න. මේක ගොඩාක් තුනී නිසා නැත්තම් මේ රොටිය කර වෙන්න බලනවා. මේ පැත්තත් විනාඩියක් දෙකක් වගේ තියලා ලිපෙන් අයින් කරගන්න ඕන. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත ගෝදම්බ රොටි ටික. ඔන්න බලන්නකෝ. මේක ලේන්සුවක් වගේ. මේ බලන්න. එක මිටට ගුලි කරලා ගන්න පුළුවන්. මම කඩලා පෙන්නන්නම්කෝ. පේනව නේද? ගෝදම්බ රොටි ටික ගානට ඇවිල්ලා තියෙනවා. පිටි ග්‍රෑම් 300න් රොටි 9ක් මම හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.